आईबोवन अद वीडियो फेरारी ला फेरारी का दिदास धातुने दिनिकुत फेरारी ला फेरारी फेरारी ब्लड लाइन नेकट आयति कारकक फेरारी ब्लड लाइन कियन्ने फेरारी समागमे स्पेशल मा कास हंदुन्नन विधि मे ब्लड लाइन नेके कास सलकेन्ने फेरारी समागमे डेफिनेटिव मॉडल्स नत्ना फेरारी समागमे अदास नियोजनीय करन मॉडल्स विधियट मीट पेर निकुत ब्लड लाइन नेकट आयति कास वेन्ने फेरारी 288 GTO फेरारी F40 फेरारी F50 सह फेरारी एंजो कास मे ब्लड लाइन नेके अलुत्म कारक उने फेरारी ला फेरारी कारक फेरारी समागमे पलवेनी हाइब्रिड हाइपर कारक उनेत मे ला फेरारी एक लफेरारी का डिजाइन कर ला तिबुने विशेष कारण की पैगन अवधानी यमु कर ला पलवनी एक तमाई एरोडायनेमिक एफिशिएंसी एक देवनी एक तमाई वेट डिस्ट्रीब्यूशन का इताम होदिन बैलेंस क्रीम मगिन सेंटर ऑफ ग्रेविटी एक ऊपरी मेन पहाल रट गेनीम ईलंग कारण तमाई में अलुत फेरारी एक V12 हाइब्रिड एक अग्निसा ए हाइब्रिड सिस्टम एक इंटेग्रेट क्रीम में लफेरारी एक फेरारी एंसो एक पास निकुत तुना ब्लड लाइन मॉडल एक निसा फेरारी एंसो एक अत्ते का कंपेयर कर ला तमाई परफॉर्मेंस सह डाइमेंशंस केन कथा करन वेन्नी ඒ අනුව ලෆෙරාරි එකේ චැසි එක එන්සෝ එකට වඩා මිලිමීටර් 40ක් පළලින් අඩුව සහ ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එක මිලිමීටර් 30ක් අඩු කරලා ඩිසයින් කරලා තිබුණා. මේ නිසා ලෆෙරාරි එක උපරිම ඒරෝඩයිනමික් එෆිෂන්සි එකක් ලබාගෙන තිබුණා. වේට් ඩිස්ට්‍රිබියුෂන් එක ඊටම හොඳින් බැලන්ස් කරන්න ඕන නිසා කාර් එකේ වීල් බේස් එක ඇතුලෙන් එන්ජින් එක සහ හයිබ්‍රිඩ් සිස්ටම් එක වගේ බරින් වැඩි කොටස් යොදාගෙන තිබුණා. මේ නිසා ලෆෙරාරි එකේ ස්ටෙබිලිටි එක සහ කන්ට්‍රෝල් කිරීමේ හැකියාව ඊටම ඉහළයි. ඒ අනුව වේට් ඩිස්ට්‍රිබියුෂන් එක සඳහන් වුණේ 4159 විදිහට. एक एन कार के वेट टेकन सीएट हतलीस से कक फ्रंट एकटत सीएट पनस नमय क्रिए एकटत विधियट मे वेट डिस्ट्रीब्यूशन एक निसा सेंटर ऑफ ग्रेविटी एक मिलीमीटर 35 पहलट एवित तिबुन ए निसा कार के हैंडलिंग सह रेस्पॉन्स एक वेडी वेला तिबुन नमुत मे कारण वलिन अपौसमक विधियट सलगुनी V12 इंजिन एक सह हाइब्रिड सिस्टम एक एकम पैकेज एक डिजाइन करीम මොකද ලෆෙරාරි කියන්නේ normal hybrid කාර් එකක් නෙවෙයි hybrid hypercar එකක් මේ නිසා weight distribution වගේම packaging ගැනත් සැලකිලිමත් වෙන්න ඕනේ ferrari enzo එකේ chassis එක සහ wheel base එක මතම design කරලා තිබුණ ලෆෙරාරි එක හරියට බැලුවොත් එකම wheel base එකේ තියෙන cars දෙකක් විදිහටත් අඳුන්වන්න පුළුවන් ලෆෙරාරි එක hypercar එකක් නිසා මුලින්දන්ම ඉතාම high end material සහ methods මේ කාර් එක නිපදවන්න use කරනවා ඒ අනුව Scuderia Ferrari Formula 1 team එකේ carbon fiber පිළිබඳ දැනුම සහ production facilities යොදාගෙන ලෆෙරාරි එක නිෂ්පාදනය කරනවා ලෆෙරාරි එකේ monocoque chassis එක full carbon fiber aeronautics grade prepreg carbon fiber types හතරක් use කරගෙන මේ chassis එක නිපදවලා තිබුණා මේ carbon fiber කොටස් හැම එකක්ම Scuderia Ferrari team එකේ facilities වල තනිකරම handmade විදියට නිපදවපු ඒවා ඒ වගේම කාර් එකේ underbody එකට Kevlar panels යොදාගෙන තියෙනවා මේ Kevlar panels වැඩිපුරම යොදාගෙන තියෙන්නේ carbon fiber monocoque chassis එකට වෙන්න පුළුවන් damages අඩු කරගන්න බරඩු කරගැනීමේ උපක්‍රම ගොඩක් භාවිතා කරලා තියෙන ලෆෙරාරි එකේ තවත් ස්පෙෂල් ඩිසයින් එකක් වෙන්නේ carbon fiber monocoque එකටම integrate කරපු seats මේ seats කස්ටමර්ට ගැළපෙන විදිහටම custom design කරලා තියෙනවා මේ නිසා chassis එක ගොඩක් complex නැහැ වගේම බරිනුත් අඩුයි මේ seats monocoque එකේම කොටසක් නිසා adjust කරන්න බෑ ඒ වෙනුවට pedal box එක සහ steering wheel එක තමයි adjust කරගන්න පුළුවන් ඒ වගේම ලෆෙරාරි එකේ seating position එක ferrari enzo සහ ferrari formula 1 cars වල mix එකක් මේ නිසා ලෆෙරාරි එක high speed drive කරද්දී driver ට කිසිම අපහසුාවක් නැහැ. ඒ වගේම ලෆෙරාරි එක ferrari enzo එකට වඩා 120ක් බරින් අඩුයි. ferrari සමාගමේ cars design කරන්නේ ඉතාලියේ ප්‍රසිද්ධම design house එකක් වෙන Pininfarina company එකෙන්. නමුත් ලෆෙරාරි එක සම්පූර්ණයෙන්ම design කරන්නේ ferrari company එක හරහා. මේ වගේ Pininfarina company එකෙන් design නොකරපු ferrari cars මෙතෙක් නිකුත් වෙලා තියෙන්නේ දෙකක් විතරයි. ඒ ලෆෙරාරි එක සහ 1973 Dino 308 GT4 model එක. කොහොම හරි මේ ඩිසිෂන් එක ගැන විවිධ මත පළ කෙරුණා. ෆෙරාරි සමාගමේ පළවෙනි හයිබ්‍රිඩ් කාර් එක නිසා ඒ ඉංජිනේරින් ඩීටේල්ස් Pininfarina සමාගම හරහා වෙනත් පාර්ශවයකට යන්න පුළුවන් කියන සැකයෙන් හින්දා ෆෙරාරි සමාගම මේ පියවර ගත්තා කියලා තමයි ගොඩක් අයගේ අදහස වෙන්නේ. ඉන්ටීරියර් එක ගැන කතා කරද්දී ලෆෙරාරි එකේ මල්ටි ෆන්ක්ෂන් ස්ටීරින් වීල් එකක් දකින්න ලැබෙනවා. වීල් එකේ යටින් කස්ටමර්ගේ නම දකින්න පුළුවන්. ඉන්ස්ට්‍රුමන්ට් පැනල් එක විදිහට දකින්න ලැබෙන්නේ ලේඅවුට්ස් දෙකක් සහිත TFT ඩිජිටල් ස්ක්‍රීන් එකක්. මේ ස්ක්‍රීන් යුනිට් එකේ කාර් එකේ ටෙලිමෙට්‍රි ඩීටේල්ස් ස්ටෝර් කරන්නත් පුළුවන්. ෆෙරාරි ලෆෙරාරි එක එතෙක් ෆෙරාරි සමාගම නිපදවපු පවර්ෆුල්ම කාර් එක වුණා. ඒ අනුව ෆෙරාරි ෆෝමියුලා 1 කාර්ස් වල දකින්න ලැබෙන හයිකර්ස් හයිබ්‍රිඩ් සිස්ටම් එකම ලෆෙරාරි එකෙත් යොදාගෙන තිබුණා.
फॉर्मूला वन कार्स वाले यूज करना हाइब्रिड काइनेटिक एनर्जी रिकवरी सिस्टम की नतेरुमिन हाइकर्स की नो मैं सिस्टम में के वेन्नी कार के ब्रेक करा दी जेनरेट वाले पावर एक इलेक्ट्रिक मोटर सरह बैटरी के चार्ज कराने यूज करने का ये वाके मैं फॉर्मूला वन कार्स वाले मैं जेनरेट वाले पावर एक नेवतत मोटर सोलट में लाभ देने पुलवन एक्स्ट्रा पावर बूस्ट का पी दिया मेन साल फेरारी के हाइब्रिड सिस्टम में टोयोटा प्रियस का हाइब्रिड सिस्टम में वाके वेड कराने नहीं ఏవేనోట V12 ఇంజిన్ కి పవర్ ఎక వెడి కరన్ మే హైబ్రిడ్ సిస్టమ్ ఎక యూస్ కర్ల తిబునా మే నిసా మే హైబ్రిడ్ సిస్టమ్ ఎక ఇంజిన్ ఎకత్ ఎక హమ వేలాయమ వెడ కర్నో ఏ అను అడు RPM ఎక గది ఎలక్ట్రిక్ మోటార్స్ వెడిపుర క్రియాత్మక వీమ మగిన్ వెడి టోక్ ఎకక్ లబా దేనో మే నిసా V12 ఇంజిన్ ఎక హై RPM టోక్ ఎక సందహా ట్యూన్ కర్ల తిబునా మెతరం కాంప్లెక్స్ సిస్టమ్ ఎకక్ ఉనత్ ఇతామ కాంపాక్ట్ ఇదియట సహ సెంటర్ ఆఫ్ గ్రావిటీ ఎకత్ ఇతామ పహలిన్ తీన విధియట డిజైన్ కరన్ ఫెరారీ సమాగమ సమత్ వేలా తీనో लफेरारी के गियर बॉक्स का 7-स्पीड ड्यूअल क्लच गियर बॉक्स है काक मैं गियर बॉक्स का गुड़ाक समान है वैन फॉर्मूला वन कार का के गियर बॉक्स का गट मैं गियर बॉक्स के रियर एंड के इलेक्ट्रिक मोटर का माउंट कर लाती है ना मैं इलेक्ट्रिक मोटर का होस पावर 160 का पावर है काक सा न्यूटन मीटर्स डेसी का टॉर्क का सहित एक काक ඒ වගේම ලෆෙරාරි එකේ හයිබ්‍රිඩ් බැටරිය එක සාමාන්‍ය 12 වෝල්ට් බැටරි 40ක අවුට්පුට් කැපැසිටි එකක් සහිතයි. මේ බැටරිය එක ස්කුඩේරියා ෆෙරාරි ටීම් එකත් එක්ක ෆෙරාරි සමාගම විසින්ම ඩෙවලොප් කරපු එකක්. ඒ වගේම මේ බැටරිය එක කූල් කරන්න යූස් කරන්න වෝටර් කූලින් සිස්ටම් එකක්. මේ වෝටර් සිස්ටම් එක කාර් එකේ AC සිස්ටම් එකෙන්ම කූල් වෙන විදිහට ඩිසයින් කරලා තියෙනවා. फेरारी समागम में बैटरी के चार्ज करन मेथड्स देगा क्योदा गन्नवा केला प्रकाश करनो एक क्रम एक तमाई ब्रेकिंग मोमेंट एक एदी अनित क्रम एक तमाई V12 इंजिन ने का वेडिपुर टोक के काक निपतवाद दी लफेरारी एके यूज कर लतीन V12 इंजिन ने का मेथक फेरारी रोड कार के दाखिन ने लेबुन पावरफुल में V12 इंजिन ने का वेनो කොහොමත් ferrari bloodline කාර් එකක් රිලීස් වෙද්දි ඒ කාර් එකේ එන්ජින් එක ferrari සමාගමේ powerfulම එන්ජින් එක වේද develop කරන්න ferrari සමාගම පීවර ගන්නවා මේ laferrari එකේ එන්ජින් එක විදිහට යූස් කරලා තිබුණේ 6.3 ලීටර් ferrari tipo F140 65 ඩිග්‍රී V12 එන්ජින් එක longitudinal rear mid විදිහට mount කරලා තියෙන මේ එන්ජින් එකේ power එක horse power 800ක් torque එක newton meters 700ක් red line එක rpm 9250ක් ඒ වගේම කියන්න ඕන දෙයක් තමයි ferrari company එක තමන්ගේ cars කොච්චර over develop කරනවද කියන එක මේ නිසා bloodline කාර් එකක් වෙන laferrari එකේ performance වැඩි කරන්න උපක්‍රම කීපයක් අනුගමනය කරලා තියෙනවා. එකක් තමයි CVL inlet ducts කියන්නේ. continuously variable length inlet duct system එක වැඩ කරන්නේ engine speed එක අනුව inlet ducts වල දිග වෙනස් කිරීම මගින්. මේ දිග අඩු වැඩි වීම මගින් engine එකේ volumetric efficiency එක වැඩි කරගෙන engine revolution range එක පුරාම high power output එකක් ලබා ගන්න පුළුවන්. ferrari formula 1 cars වල මේ system එක යොදාගෙන තිබුණත් පසු කාලීනව formula 1 නීති පද්ධතිය අනුව මේ system එක ban කරලා තියෙනවා. ඒ වගේම engine එකේ mechanical efficiency रोटेट ඒ නිසා වෙන්ටිලේෂන් ලොසස් ගොඩක් අඩු කරගෙන තියෙනවා. අවසාන වශයෙන් ලෆෙරාරි එක සඳහා ඩිසයින් කරලා තියෙන එක්සෝස් සිස්ටම් එක ගැනත් කතා නොකර බෑ. ඉක්වල් ලෙන්ත් හෙඩර් සිස්ටම් එකක් යොදාගෙන තියෙන ලෆෙරාරිගේ එක්සෝස් සිස්ටම් එක නිපදවලා තියෙන්නේ වතුරෙන්. හයි පර්ෆෝමන්ස් කාස් වල එක්සෝස් සිස්ටම් නිපදවන ඉන්කනෙල් මෙටල් එකෙන් දැක ගන්න පුළුවන් මේ සිස්ටම් එක නිපදවන විදිය ටිකක් ස්පෙෂල්. ඉන්කනෙල් සිලින්ඩර් එකක් එක්සෝස් සිස්ටම් එකේ හැඩය සහිත ඩයි එකකට දාලා PSI 15000ක වගේ හයි ප්‍රෙෂර් එකකින් වතුර ඉන්ජෙක්ට් කරනකොට ඒ සිලින්ඩර් එක ඒ ඩයි එකේ ෂේප් එකට වෙනස් වෙනවා. මේක මේ ඩයග්‍රෑම් එක බලලා තේරුම් ගන්න. හයිඩ්‍රෝෆෝමින් නමින් හඳුන්වන මේ මෙතඩ් එක නිසා මෙටල් එකේ ක්වොලිටි එක අඩු වෙන්නේ නැතිව ෆිනිෂ් ප්‍රොඩක්ට් එක හදා ගන්න පුළුවන්. මන් කලින් කිව්වා වගේ ඉක්වල් ලෙන්ත් හෙඩර්ස් තියෙන නිසා ඉක්මනින් එක්සෝස් ගෑසස් එළියට යවන්න සහ ෆෙරාරි වලටම ආවේනික සවුන්ඩ් එකක් ලෆෙරාරි එක ලබාගෙන තියෙනවා. ඇත්තටම මේ වගේ කම්ප්ලෙක්ස් සිස්ටම්ස් ලැම්බගිනි වල නම් දකින්න පුළුවන් වෙන්නේ නැහැ. ඒ ඇයි කියලා ෆෙරාරි සහ ලැම්බගිනි අතර ස්ටෝරි එක ගැන කතා කරනකොට දැනගමු. ලෆෙරාරි එක හයිපර්කාර් එකක් වගේම ඉතාම හොඳ පර්ෆෝමන්ස් කාර් එකකුත් වෙනවා. නමුත් හෝස් පවර් 950ක පවර් එක සහ කාර් එකේ බර කිලෝග්‍රෑම් 1600ක් නිසා කාර් එකේ කන්ට්‍රෝලින් ගැනත් ෆෙරාරි සමාගම අවධානය යොමු කරලා තිබුණා. මොකද කාර් එකේ බරට සාපේක්ෂව පවර් එක ටිකක් වැඩි නිසා මේ නිසා ලෆෙරාරිගේ ඇක්ටිව් ඒරෝඩයිනමික්ස් සහ ඉලෙක්ට්‍රික් ටෝක් වෙක්ටරින් යොදාගෙන තියෙනවා. ඒ අනුව රිට්‍රැක්ටබල් රියර් ස්පොයිලර් එකක් වගේම කාර් එකේ අන්ඩර්බොඩි එකේ ගයිඩ් වේන්ස් සහ ෆ්‍රන්ට් සහ රියර් ඩිෆියුසර්ස් වල ෆ්ලැප්ස් දැක ගන්න පුළුවන්. මේ ෆ්ලැප්ස් සහ ස්පොයිලර් එක කාර් එක පර්ෆෝම් කරන විදිය අනුව විවිධ විදිහට ක්‍රියාත්මක වෙනවා.
මේ කම්ප්ලෙක්ස් ඒරෝඩයිනමික් සිස්ටම් එක කන්ට්‍රෝල් කරන්න කන්ට්‍රෝල් යුනිට්ස් 21ක් කාර් එක පුරාම යොදාගෙන තියෙනවා. සරලව කිව්වොත් මේ ඒරෝඩයිනමික් සිස්ටම් එක කන්ට්‍රෝල් කරන්න කම්පියුටර්ස් 21ක් තියෙනවා. මේ සිස්ටම් එකෙන් ජෙනරේට් කරන ඩවුන් ෆෝස් එක සඳහන් වෙන්නේ පැට කිලෝමීටර් 201 ස්පීඩ් එකකදී කිලෝග්‍රෑම් 360ක් විදිහට. ලෆරාරියේ බ්‍රේකින් සිස්ටම් එක බ්‍රෙම්බෝ විසින් ඩෙවලොප් කරපු කාබන් සෙරමික් යුනිට් එකක්. කැලිපර් එකේ ස්පෙෂල් ෂේප් එක බ්‍රේක්ස් කූල් කරන්න පහසු වෙන විදිහටත් බ්‍රේක් පැඩ් මැටීරියල් එක ඕවර්හීට් නොවෙන සහ කන්සිස්ටන්ට් බ්‍රේක් ෆෝස් එකක් ලබා ගන්න පුළුවන් කාබන් සෙරමික් මැටීරියල් එකකිනුත් දැක ගන්න ලැබෙනවා. ඒ වගේම ඩ්‍රයිවිං ඒඩ්ස් විදිහට ABS සහ ඉලෙක්ට්‍රොනික බ්‍රේක් ෆෝස් ඩිස්ට්‍රිබියුෂන් වගේම 3rd generation EDIF සිස්ටම් එක සහ ගියර් බොක්ස් එකත් එක්ක ඉන්ටග්‍රේට් කරපු EF1 track ට්‍රැක්ෂන් කන්ට්‍රෝල් සිස්ටම් එකත් යොදාගෙන තියෙනවා. ෆ්‍රන්ට් සස්පෙන්ෂන් සිස්ටම් එක විදිහට ඩබල් විෂ්බෝන් සිස්ටම් එකකුත් රියර් සස්පෙන්ෂන් සිස්ටම් එක විදිහට මල්ටි ලින්ක් සිස්ටම් එකකුත් දැක ගන්න පුළුවන්. මේ සස්පෙන්ෂන් සිස්ටම් එකට ඇලුමිනියම් නිකල් ටියුබ් ට්වින් සොලනොයිඩ් SCME මැග්නටෝ රියොලොජිකල් ඩෑම්පර් සිස්ටම් එකක් යොදාගෙන තියෙනවා. හයි ස්පීඩ් අවස්ථාවක උනත් කාර් එකේ කන්ට්‍රෝලින් වෙනස් නොවන විදිහට. ලෆරාරියේ 0 to 100 ටයිම් එක තප්පර 2.6ක්. 0 to 200 ටයිම් එක තප්පර 6.8ක්. 0 to 300 ටයිම් එක තප්පර 15ක්. මේ අගයන් ෆෙරාරි වෙබ්සයිට් එකේ සඳහන් වුණත් මේ 0 to 300 ටයිම් එක ගැන පොඩි අවුලක් තියෙනවා. මොකද ලෆෙරාරි එක ටෙස්ට් කරපු කිසිම ටීවී ෂෝ එකකට හරි මැගසින් එකකට හරි තප්පර 21.99 එකට කලින් 0 to 300 ටයිම් වේගයක් ලබා ගන්න බැරි වෙන නිසා. ඒ වගේම මේ ලෆෙරාරි එක ෆෙරාරි කම්පැනි එකට අයිති ෆියරානු ටෙස්ට් ට්‍රැක් එකේ විනාඩියයි තප්පර 19.7 එක ටයිම් එකක් වාර්තා කරලා තියෙනවා. LaFerrari එකේ convertible model එක LaFerrari Aperta නමින් 2016 දී නිකුත් වුණා. Removable roof options විදිහට soft top එකක් සහ carbon fiber hard top එකකින් මේ model එක සමන්විත වුණා. Coupe model එකට වඩා තරමක් වෙනස් options Aperta එකේ යොදාගෙන තිබුණා. ඒ අනුව upgrade කරපු powertrain electronics වගේම angle එක වෙනස් කරපු radiator එකකුත් යොදාගෙන තිබුණා. Downforce එක වැඩි කරන්න front air dam එකත් තරමක් දිගින් වැඩි කරලා තිබුණා. මේ වෙනස්කම් කරන්න හේතුව coupe එකට වඩා වෙනස් විදිහට Aperta එකේ aerodynamics ක්‍රියාත්මක වීම. මීට අමතරව වෙනත් design එකක front wheel latch එකක් යොදාගෙන door opening angle එකක් වෙනස් කරලා තිබුණා. මීට අමතරව Ferrari FXX program එකට LaFerrari එක මත Ferrari FXX K කාර් එක එකතු වුණා. මේ කාර් එක සහ Ferrari FXX program එක ගැන සම්පූර්ණ වීඩියෝ එකක් ගෙනෙන්න තියෙන නිසා අපි Ferrari FXX K එක ගැන ඒ වීඩියෝ එකේදී කතා කරමු. LaFerrari එක Ferrari සමගම ට්‍රෙඩිෂන් එක විදිහට limited edition model එකක් විදිහට නිකුත් වුණා. මේ නිසා LaFerrari coupe model එකෙන් cars 499 කුත් LaFerrari Aperta model එකෙන් cars 200 කුත් නිෂ්පාදනය කරනවා. මීට අමතරව auctions සඳහාම Aperta cars 2 කුත් නිෂ්පාදනය කරනවා. ඒ අනුව Ferrari LaFerrari cars 701ක් නිෂ්පාදනය කරලා තියෙනවා. ඒ වගේම එකක් American dollar million 1.4ක් වෙන මේ cars 701ම මේ වෙද්දි විකිණිලා අවසන්. LaFerrari coupe එක දල වශයෙන් American dollar million 1.4ක් වුණත් අවසන් LaFerrari එක වුණ 201 වෙනි LaFerrari Aperta කාර් එක ඔක්ෂන් වුණ ප්‍රයිස් එක ඇමරිකන් ඩොලර් මිලියන් 9.98ක්. ඒ වගේම මේ 201 වෙනි LaFerrari Aperta කාර් එක ඔක්ෂන් කරලා ලැබුණු මුදල් සියල්ලම Save the Children Foundation එකට පරිත්‍යාග කරනවා. මේත් එක්කම Ferrari LaFerrari ගැන අද එපිසෝඩ් එක මෙතනින් අවසන් වෙනවා. මේ වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. RPM Media YouTube channel එකට subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. තවත් අලුත්ම වීඩියෝ එකකින් ළඟදිම හමු වෙමු.